මං ඩිංගිත්තකට කියලා එළියට ආවා. ඇයි අවුද? අනේ උඹ ආපු විදියට මාවත් එළියට ගනින්කො චිකන්. ඇයි අර ඔයාගේ රටවට යන මල් ශාලා සමූහ ව්‍යාපාරය ගැන බලන්නද? ඒවා කොහොමද සිද්ධ වෙන්නේ? කාරි හොඳට යනවද? ඔයාට ඡන්දෙ දීපු නුවර පැත්තේ ජනතාවට පින් සිද්ධ වෙන්න මල් ශාලාවලට පහුගිය කාලේ සරුයි ඇමති සඳ. කාරි කොහොමද චිකන් ටමියා? මේ ඉන්නවා මොකද විලාප තියන්නේ කොට උඩ අයියේ? ඇත්ත කියමන් උඹේ කොල්ලට ලක්ෂ 5ක් තෑග්ගක් හමුණා කියන්නේ? ඔව් මගේ හපංකම් Facebook එකේ දැම්මනවා. ඇත්තටම ඔබ වගේ තාත්තෙකුට ඌ වගේ වැදගත් පුතෙක් කොහොමද සෙට් උනේ? ඒක තමයි මාත් කල්පනා කරන්නේ කාරි. හරි ඒවා කමන්න මට කියමන් උඹ ජොබ් එකක් ඒව හම්බුණාද? නෑනේ කොට උඩ අයියේ මං හරි අමාරුවෙන් නව ජීවත් වෙන්නේ. හරි මං අපි තමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. මොකද්ද උඹ වෙන ජොබ් එක කුකුල්ල කොටවන්නද? ඒව නම් කරලා ඇති වෙලා මට මහ බැංකුවේ ටයි එකක් දාන් ජොබ් එකක් උනත් කරන්න හැකිනවා. අත්තිලා ඔය මහ බැංකුවේ ඒ කියන්නේ මේ ලංකා මහ බැංකුවේ? ඇයි කොට උඩ අයියේ රට බංකොලොත් උනාට උන්ට විතරනේ පඩි වැඩි එන්නේ. කීයක් විතර බලාපොරොත්තු වෙනවද උඹ සැලරි එක කියපන්? සැලරිය ලක්ෂ 4ක් තිබ්බත් හොඳටම ඇතිලා. ඒක අර වැඩි වෙච්ච සොච්චමත් එක ලක්ෂ 5මාරක් විතර වෙයි නෑ. මයි හිතේකට උඩ IMF එක තමයි කියන්නේ නැත්තේ මහ බැංකුවේ උන්ට පඩි වැඩි කරගනින්න කියලා. එහෙම කොහොමද බං වෙන්නේ? ඇයි බං IMF එකේ උන් කියන්නේම ජනතාවට මල පයින් දේවල් නේ දැන් කියනවා ගයක් කුලියට දෙනකොට ඒකිනුත් බද්දක් ගහපිය කියලා. ඒක නම් ඇත්ත බං IMF එක තාම දැකලා නැහැ තක්කඩි ඉන්නවා කියලා කෝටි ලක්ෂයක් බදු සල්ලි පැහැර හැරපුවා. ගොන්ස්ට පොල්ල තියපු සුරාබදු කෝටි 200 උන් තාම දැකලා නැහැ කොටේ. අර ඇලෝසියා පොල්ල තියපු සුරාබදු කෝටි 350 උන් දැක්කෙම නැහැ. දන්නේම නැහැ ඒක. වැඩිය හොඳයි. හැබැයි උන් අපේ EPF එක නම් දැකලා තියෙන ඔක්කොටම කලින්. චිකන් ටමියා උඹට IMF එකෙන් ජොබ් එකක් සෙට් කරන්නද? මං හොඳට කරන්නම්. මොකයි මට කරන්න තියෙන්නේ? තොට කරන්න තියෙන්නේ IMF එකට අයිඩියාස් ටිකක් දෙන්න. ඒ කිව්වේ? ඒ කිව්වේ තව මොන වගේ බදුද ජනතාවගෙන් ගහන්න පුළුවන් කියලා IMF එකට කියලා දෙන්න. අලුතෙන් ළමයෙක් හැදුවොත් බද්දක් ගහන්න පුළුවන්. එතකොට ගෑනු ළමයෙක් කොටහල් වෙනකොටත් බද්දක් ගහන්න පුළුවන්. ඒ කෙල්ල ලොකු වෙලා කොල්ලෙක් සෙට් වුණාම තව බද්දක් ගහන්නත් පුළුවන්. කෙල්ල වෙන කොල්ලෙක් එක්ක ගියොත් තවත් බද්දක් ගහන්න පුළුවන්. කොටේ උගේ අයිඩියාස් නරකවනේ. ඒ වුණාට අපිට නෙමෙයි බං ඕවා ලියලා යවපන් IMF එකට රස්සාව ලැබෙයි තොට හැරෙන තැපැලින්. කාරි කෝල් එකක් එනවා කාගෙන් දන්නේ නැහැ. බලපන්. අප්පා මේ අපේ නුවර කෙහෙල් වැල්ල ඇමති සඳ හලෝ කියන්න. කොට උඩ කොහොමද? ඔයාට කොහොමද කියන්නකෝ. ලොකු අවුලක් නැහැ මොනවද නිවුස්? නිවුස් නම් ඉතින් ඔයා ගෙවල් කොලි ගෙවන්නේ නැහැ කියලා. වෙන මොනවද? වෙන ඔයා බෙන්ස් කාර් එකයි ලෑන්ඩ් ක්‍රූසර් එකයි බාර දීලා නැහැ කියලා. නියමයි කොට උඩ ජනතාවට දැන් මතක මං වාහන බාර දුන්නේ නැහැ කියන එක විතරයි. ඒ කියන්නේ මේ බාල බෙහෙත් කතාව දැන් අමතකයි. ඇත්තටම විලි ලැජ්ජාවක් කියලා දෙයක් ඇත්තටම නැද්ද හැබෑට? කවුද ඒක කර ගෑවේ? කේකර ගෑවේ චිකන් ටමියා මන් දයාබර පියෙක් බෙරින් දෑවරුන් දෙදෙනෙකුගේ දයාබර. ඇති බං ඕක දැන් අහලා ඇති වෙලා. චිකන් උඹ දැන් එළියට ඇවිල්ලාද? මං ඩිංගිත්තකට කියලා එළියට ආවා. ඇයි අවුද? අනේ උඹ ආපු විදියට මාවත් එළියට ගනින්කො චිකන්. ඇයි අර ඔයාගේ රටවට යන මල් ශාලා සමූහ ව්‍යාපාරය ගැන බලන්නද? ඒවා කොහොමද සිද්ධ වෙන්නේ? කාරි හොඳට යනවද? ඔයාට ඡන්දෙ දීපු නුවර පැත්තේ ජනතාවට පින් සිද්ධ වෙන්න මල් ශාලාවලට පහුගිය කාලේ සරුයි ඇමති සඳ. මං ගෙන ආපු බෙහෙත් ඉවරද කාරි අවශ්‍ය නම් තව ගෙන්නන්නත් පුළුවන්. කොහෙන්ද ගෙන්නන්නේ? කොහෙන්වත් ගෙන්නන්න ඕනේ නෑ බං පළතුරු හදන මැෂින් එකක් විතරයි අවශ්‍ය. අනේ මේ ඇමති සඳ ඔයා ඔක්තෝබර් වෙනකන්වත් ඔන්න ඔහෙ ඇතුළට වෙලා ඉන්න. ඔයා එළියට ආව කියන්නේ අපිට ඉස්පිරිතාලයකටවත් යන්න බෑ. තේරුම් ගන්නකො ටික. අයියයි ඔක්තෝබර් කතාවක් මෙතනට. ඔක්තෝබර් කතාවක් ඉන්නේ මේ යන්නේ අපායේ ඉන්ටර්වල් එකනේ. මොකක්ද කට උඩ අයියා අපායේ ඉන්ටර්වල් කියන්නේ? අපායේ ඉන්ටර්වල් කියන්නේ දැන් බත් යන්න ඉන්නවනේ අපායේ. එහෙමයි. එහි තියෙනවා කටු ඉඹුල. එතකොට තව විවිධ වද බන්ධන අස්සේ තියෙනවා අසූචි කන්දක ගෙලවටා බැහැලා සිගරට් එකක් බිවී ඉන්න. නියමයි නෝ ඒක. උඹට කියනවා කැමති වද බන්ධනයක් තෝරගන්න කියලා. මොකක්ද උඹ තෝරගන්නේ? අසූචි වලේ බහලා සිගරට් එකක් බොන එක. සිගරට් එකක් දැන් රුපියල් 150ක් වෙනවා නෝයා. ගෝල්ඩ් ලිප් එකක් කොච්චර දෙයක්ද සිගරට් එකක් උරන්න ලැබෙන එක. එච්චර නෙවෙයි බං. ඒක තමයි අපායේ ඉන්ටර්වල් එක. ඉන්ටර්වල් එක අහවර වුණාම ඉන්ටර්වල් අහවර වුණාම ඔබට තියෙන්නේ එතනම ඔළුවෙන් හිට ගන්න. ඔක්තෝබර් වලින් පස්සේ ඉන්ටර්වල් ඉවරුනාම මටත් ඒ වගේ ඔළුවෙන් හිට ගන්න වෙයිද කොට උඩ?
ඔයාට විතරක් නෙමෙයි 70 බුරුත්තටම. එහෙම කියන්න එපා කොට උඩ අර ඊයේ පෙරේදා නුගේ කොට හුලඟක් හැමුවා මතකද? ඔව් ඔව්. ඉතින් ඒක මොකද්ද දැන් ඔයාට තියෙන සම්බන්ධය නුගේ කොට හුලඟත් එක්ක? ඒ හුලඟ හැමුවේ දුකටපත් වෙලා ඉන්න අපි වගේ උන් වෙනුවෙන්නේ කොට උඩ. අම්මපා හුලඟ හොඳට තිබ්බද කාරී? හුළඟක් කෙසේ වෙතත් නුගේ ගොඩ පැත්තෙන් පහුගිය දවසක ඇහුණා. අහා මරලතෝනියක්